ඉස්සත සීයයිද ඒ දෙන්නේ පයින් කරන්න එපා. මේ මාළු දෙන්නේ මේ බෑග් එක මෙයාගේ මේ බෑග් එක මෙයාගේ. එන්න මේටි ගැත්. ආ ඉන්න එන්න මම. මේලි ගැත් නාත. නෑ මම දිගින් ඉන්න මට නේද කියලා. මොකද අනේ ඔය ටික මාළු ඔය. ඇද්ද? තාත් ඔය කාට එක මාළු ගාන ගාවක් තියෙනවා. මාළු. කිලෝ තුනක් නෑ ඔතන. මේකමාරක් තියෙන. මේකක් තියෙන. අනේ මල්ලි. කිලෝ දෙකක්. කිලෝ ගන්න කියන්නේ අපි කඩයක් කරන්නේ. 2 කිලෝ. 3 කිලෝ ගන්න. 2 කිලෝ ඒ. 2 කිලෝ. 2 කිලෝ. කෝඩ. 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 මම ඉන්න ජාමාරෙන් ජයරද. එන්නද? බටන් එක බටන්. එයන් සමේටලා ඉන්නවද? සුද්ධ කරගමු අපි කියලා. පානි දෑනේ. උදේ මම කපා සුද්ධ කරන වස්තු. මොන කැපෙන කපා. පොට්ටටම. පොට මාළු කරමාරක් තරහියක් තියාගන්න බෑ. ඒලා සිල්ල නා කයියලා කරොත්ද? දකින් තම ගිරන්නේ තරහනේ දෙන්නවන නා ගිලාස් වෙච්ච නේද? මාළු. කයියෝඩ. ඒකෙත් මාළු. කටර. කපා. ඒ මාතර අංකුට්ටල මොකද වෙන්නේ නෑනේ. ඔන්න අංකුට්ටේ පෙන්නන්න ඕ මෙන්න මේකේ. අපි එක දැක ලොකු ඉස්සෙක්කවට වඩා නාංග තම්බි නේද අකුණ්ඩක අපි මේ ළඟට ගියා පුවක් පිටියර විලා එකක් තියෙන්නේ ඒකට යනවා හිට පුවා මොකද පාර ඇතුල් පාර අම්මා අරින්න එපා ඔව් මිරික මිරිකල් මිරිකල් එක කොහොමද කියන දාල් කොහොමද අම්මා අවුයි ඔව් වරලත් මෙව කරනවා නේ තාම. මෙතනම වේලා කාලය යන්න පුළුවන්. උත්ත දවස කොකුමන් කෑයි මසුත් මාළු පිට රට ගන්න බං යාපනේ සිදෙනවද ඒ තම්බි සිදෙනවා මුදල
பத்தாயிரம் முடியும் போல இப்ப கல்வி இப்ப கலைகளி தர பத்தாயிரம் முடியும் புரல்ல நம்பர் காய வச்சிருக்க எடுத்து போடுறாங்க கண்ணாயிருப்பாசியாண்ட தௌசிகா 150 தேன் 1500 தேன் ஓ போய் பா வெடி பைன பைன அம்மோ மாமா காய் அண்ணா தால கவுத்து எல்லமே மூகா திபிலாலி மூகா மால திபிலா மூகா தால கரி தென்னானி ஜிப் கேரே அந்த வே பரோல கரன்ன பியன்னி முன்னுக்கு மூத்தவன் கத்திதான் முன்னாக்கிறான் நரங்க